අරහං බුදු ගුණෙන් මගේ ඉරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවී කෙසෙත් සැපත සතුට ලං වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් ඉටු වේවා. විජ්ජාචරණේ බලයෙන් අඟහරු දොස් දුරු වේවා. වසවිස ගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් නිතිරේවා. ලෝකවිදූ තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුද්ධ ගුණෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමින වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමෙන් සැඩ සෙනසුරාගේ අකල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා කොඩිවින දුරැර සියලු මෙකී දෝෂ විලස සාදු ජය බෝරුක ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්හා බුදු ගුණෙන් මගේ රාහු අපල ඉගිලේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන ආපසු පෙරළී ඒවා. භගවා යන විදුරවියෙන් කේතු අපල නැති වේවා. මගේ කයට බසට සිතට සැපත සතුට ලං වේවා. මකර කුම්භ මිථුන තෙරැස බාධක බිය දුරු වේවා. කැපී කෝටියක්ම දෝෂ මට ජය මඟ හෙළි වේවා. සිංහ මේෂ ධනු තුන් රැස බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුබ සෙත මට ලං වේවා. මීන කටක නුහුණු තෙරැස් සැම ග්‍රහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලෙන් මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍යා තුලා තෙරැස් සැම ග්‍රහ දොස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවි ශනි වේවා. ඇති කරවන අපල මෙමට සඟ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. නව ග්‍රහ සහ භූත දෝෂ සැම දුරු වී සැප වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා. ජය සිරි මා බෝ රජුගේ දක්ෂිණ සාඛා සෙවණේ දීප ධූප මල් සුවඳින් ගිලන් පසින් පුද දෙමිනේ. දහස් දෙනා එක් රොක් වී කරන මෙපින් මෙත් සිතිනේ. දෙවියනි මිය ගිය මිතුරනි සැම දෙන පින් ලැබ ගන්නේ. දෑත නළලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනා හට පින් කෙත වන්නේ. නේක දහම් සිසිලෙන් බබලන්නේ සාධු සාධු බුදු හිමි නම දෙන්නේ. දෑත නළලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනා හට පින් කෙත වන්නේ. නේක දහම් සිසිලෙන් බබලන්නේ සාධු සාධු සාද හම් නම දෙන්නේ. දෑත නළලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනා හට පින් කෙත වන්නේ. නේක දහම් සිසිලෙන් බබලන්නේ. සාධු සාධු මහා සංඝ නම දින්නේ. නමස්කාර වේවා බුදුරුවනට, සැමදා මම බුදු සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට, සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට, සැමදා මම සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට, සැමදා තිසරණ සරණ යමි. යමෙක් ලොවේ සුවපත් වූ නම්, ඒ හැම බුදු හිමි සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූ නම්, ඒ හැම සදහම් සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූ නම්, ඒ හැම මහා සංඝ සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූ නම්, ඒ හැම තිසරණ සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම්, ඒ හැම බුදු හිමි සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම්, ඒ හැම සදහම් සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම්, ඒ හැම මහා සංඝ සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම්, ඒ හැම තිසරණ සරණ ගියෝ. සව් සත සම්බුදු සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත සදහම් සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත මහා සංඝ සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත තිසරණ සරණ ගොහින් හැම දුකින් මිදී සුවපත් වේවා. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති.. බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. නමාමි සුගතං බුද්ධං ලෝකජෙට්ඨං නරාසභං නමාමි සුගතං ධම්මං නීයානිකං සුදේසිතං නමාමි සුගතං සංඝං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං නමාමි සුගතං බෝධිං අස්වත්ථං ලෝක පූජිතං වීත තණ්හා වීත දෝසං වීත මෝහං අනාසවං වන්දේ නිපුන සම්බුද්ධං අනන්ත ණය දේසිතං වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තෝ සබ්බංញුත්තං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මහා බෝධි ලෝකනාථේන පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං සුපතිට්ඨිත රට්ඨානුරාධපුරේ සමදිට්ඨිත දක්ඛින ශාක භවං සුභමේඝවානම්බර මේඝ නිභං ජය බෝධි මහං පනමාමි වරං. ඝනසාරප්පදිත්තේන දීපේන තමදංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං. වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනිං දස්ස සිරිපාද සරෝරුහේ. සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ. ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ භේසජ්ජං උපනාමිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං පුප්පේ නේතේන සාදරං දීපේ නේතේන සාදරං ධූපේ නේතේන සාදරං. මාගේ ස්වාමී වූ බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙසුන් කෙරෙන් අත මිදුණ සේක. සියලු පාපයන්ගෙන් මිදුණ සේක. රහසින්වත් පව් නොකළ සේක. මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණ ඇත්තා වූ අසම සම වූ අනාථ නාථ වූ අසරණ සරණ වූ තිලොවට තිලක වූ මහා කාරුණික වූ දෙවියන්ට දෙවියෝ මටම ස්වාමී වූ මගේම බුදු මෑණියන් මගේම බුදු පියාණන් වූ ගමනින් ශාන්ත වූ පැවැත්මෙන් සංවර වූ බුදුරජාණන් වහන්සේට මේ සියලු පූජාවෝ නිර්වාණ ශාන්තිය පතා සසර දුකින් අත මිදීම පතා දෙලොව සැනසීම පතා පූජා කරමි. පූජාම වේවා, පූජාම. පූජා කරමි. පූජාම වේවා. රන්වන් පාටින් දලුලන බෝධිය නිල්වන් පාටින් කොළලන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය සිරි ලංකාවට වැඩමෙව් බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය සංඝමිත් තෙරණිය ගෙන වැඩි බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය මහමෙව්නාවේ රෝපිත බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. නාලොව දෙවියන් පුද කළ බෝධිය නාලොව සතියක් පුද ලද බෝධිය දෙනෝ දහක් දෙන වඳිනා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. අනුරපුරේ වැඩ සිටිනා බෝධිය මේ ආරමේ වැඩ සිටිනා බෝධිය දෙනෝ දහක් දෙන වඳිනා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. සුදු බුදු රැස් දහරින් ලොව නාවා බුදු හාමුදුරුවෝ හොඳ බණ කීවා. පුදමි පහන් මම සිරිපාද ගාවා. බිඳ භව දුක සැන සුම හිමි වේවා. මේ මල් පර වෙන බව සිහි වේවා. මේ මල් මෙන් කාය ගැන වැටහේවා. මේ මල් මුනිදුට පූජා වේවා. මේ මල් සේ නිවනට යොමු වේවා. ගුණ දම් රස අප. මන භව දනිමි. නිබඳ අමා ගුණ සයුරේ ගිලෙමි. මහද සිසිල් ගඳ කෙළියක් කරමි. සුවඳ දුමින් මාගේ බුදු හිමි පුදමි. බුදු ගුණ අරහං නව ගුණ වේවා. අරහං නව ගුණ හද තුල වේවා. මරණෙදි මට කිසි බියක් නොවේවා. මරණෙදි මට බුදු ගුණ සිහි වේවා. මරණෙදි මට බුදු ගුණ සිහි වේවා. මරණෙදි මට බුදු ගුණ සිහි වේවා. එත්තාවතාච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං මං සදාතේ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හැම දෙනාටම තෙරුවන් සරණයි..